කොමෙ පැංචි තාමත් මොකද දන්නේ පරක්කු මේ එන්නේ අලි පුංචා ඔන්න මං ආවා සුබ උපන් දිනක් වේවා සුබ උපන් දිනක් වේවා සුබ උපන් දිනක් අලි පුංචා සුබ උපන් දිනක් වේවා ස්තුතියි ඔබට අලි පුංචා මං ඔයාට පොඩි තෑග්ගක් ගෙනාවා නලවන්නේද ස්තුතියි ඔබට ඔබ ආස වෙයි කියලා හිතුවා මං මොකක්ද සද්දේ නපුර නේද එන්නේ කේක් එක කන්න අයහු එන්නේ අනේ අලි පුංචා මට නම් බයයි මම ඔබට හොඳ වැඩක් කරන්න ස්තුතියි අලි පුංචා ඔබ දුන්නේ නලාව නිසා තමා එන්න අපි මේක කොමු හරිම රසයි මේක නම් ඔබටත් මං පුංචි තෑග්ගක් දෙන්නම් ස්තුතියි අලි පුංචා ඒ මට ගොඩාක් වටිනවා